WMTC සයිබර් දේවධර්ම සෙමිනේරිය මගින් පළමු වරට සංවිධානය කරනු ලැබූ උපාධි ප්‍රදානෝත්සවය පැවැත්වුණේ මහනුවර හන්තාන රත්නසිරි වික්‍රමනායක වෘත්තීය පුහුණු ආයතනයේදී. ඒ මාර්තු මස 15 වෙනිදා. Mahesh Pereira. WMTC cyber දේවධර්ම සෙමිනේරිය මගින් පවත්වන ලද බයිබල් පාඨමාලාවේ සිසුන් 100කට වැඩි පිරිසක් සහභාගි වී තිබූ අතර එයින් තෝරාගත් සිසුන් 35 දෙනෙක් වෙත මෙදින උපාධි ලබා දීම සිදුව තිබුණා. ප්‍රධාන දෙසුම පැවැත්වුවේ කොරියානු ජාතික මහාචාර්ය කිම් සිව්හන් විසින්. Wisdom will shining like a star. After 12 months and the stop attend going to church. ඉතින් මාස 12කට පස්සේ ඔවුන් ස්වාමීන් වහන්සේ වෙතට නැත්නම් සභාවට යන්න ඔවුන් මේ ඔවුන් පුරුදු වුණා. 넓고 좋은 길을 두고 논둑길로 온 거예요. And there are so very wonderful wide road, but the grandmother always take a narrow road. ඉතින් හැම වෙලාවෙම මේ ස්ථානයට යන්න විශාල පුළුල් මාවතක් තිබුණා. නමුත් මේ මව ඉතා පටු මාර්ගය තමයි තෝරාගත්තේ. WMTC cyber දේවධර්ම සෙමිනේරියේ පීඨාධිපති ආචාර්ය ජේම්ස් ඕ ෂෑන් ජෙઓන් කුලපති මෙන්ම හෝලි ලයිට් විෂන් සභාවේ ජ්‍යෙෂ්ඨ දේවගැති ආචාර්ය කිම් යුක්යන් ඇතුළු නිලධාරීන් රැසක්ද මෙම අවස්ථාවට සහභාගී වුණා. අද දවසේ රත්නසිරි වික්‍රමනායක පුහුණු මධ්‍යස්ථානයේ හන්තාන මේ ස්ථානයේ පැවැත්වෙන WMTC සෙමිනේරියේ උපාධි උත්සවය ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවටයි එම ආයතනය විසින් පවත්වන ග්‍රැජුවේෂන් එක උපාධි උත්සවය පැවැත්වෙන්නේ. ශිෂ්‍ය ශිෂ්‍යාවන් 100 ගාණක් විතර ඉගෙන ගනු ලැබුවා. නමුත් 35 දෙනෙක් ඒ අතරින් අද දවසේදී උපාධි ලබන්න සුදුසුකම් ලබා තිබෙනවා. මෙම බයිබල් පාඨමාලාවට අවුරුදු ගණනාවක් ඒගොල්ලෝ සහභාගි වෙලා අද දවසේ ඒ සාක්ෂාත් කර ගනිමින් ඵල නෙලා ගන්නා වූ දවසක් වශයෙන් අද දවස අපිට සඳහන් කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රීතිමත් දවස අපි ඔබට සුබ පතනවා. අද දවසේ මේ පැවැත්වෙන්නා වූ උත්සවය සාර්ථක වෙන්න කියලා අපි දෙවියන් වහන්සේගෙන් ඉල්ලා සිටිනවා.